මේ ආණ්ඩුව බලයටපත් කළ හිතුවේ මේ වැළලිලා යන සිංහලයාගේ උරුමය ආරක්ෂා කරන්න මෙරටේ නායකයෝ කටයුතු කරයි කියලා වර්තමාන ආණ්ඩුව තුල. අදත් සිංහලයාගේ අයිතිවාසිකම් අමුවම් මේ වලදාන ආණ්ඩුවක් බවට මේ ආණ්ඩුවත් පත් වෙලා තියෙන නිසා අපි කල්පනා කළා මේක දේශපාලන පක්ෂයක් ඉදිරියට අද එක්සත් ජාතික පක්ෂයට යන්න පුළුවන් උපරිම තැනට කියලා අද එක්සත් ජාතික පක්ෂය අපත් නැතුව ගෙදරට යවලා තියෙනවා. ඒ වගේම සමගි ජන බලවේගයත් මම හිතන්නේ හෙටම හෙටනින්ද වෙනකොට මේ කරන ප්‍රකාශත් එක්ක මොකද මුස්ලිම් මිනි වල දාන්න එයා කියලා දෙන්න කියලා කියනවා. අපි කියන සජිත් මහත්තයා ගෙදරට ගිහලා මේ මිනි වල දාන්න කියලා. ඒ ඒ ඒ කාරණා ටිකත් එක්කම එක්සත් ජාතික සමගි බලවේගයත් වලලිලා යන කාලය ලොකු ඈතක් නෙවෙයි කියන කාරණාවත් මේ වෙලාවේ විශේෂයෙන් මතක් කරනවා. සිංහලයට ගහපු හැම එකාටම වැළලෙන්නේ මේ රටේ සිද්ධ වුණා. ඒ නිසා මේ ආණ්ඩුවටත් අපි කියන්නේ මේ ආණ්ඩුවත් කරන්නේ සිංහලයාගේ අයිතිවාසිකම් මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් අමුවමුවේ වලදාන තත්වයකට පත් වෙලා තියෙන නිසා තමයි අපි මේ දැවැන්ත මේ දේශපාලන පක්ෂය අපි කුඩාවට ආරම්භ කරන්නේ. මේ මහ විශාල ශක්තිය දාලා විශාල මේ අපටත් පුළුවන් ඔය ලොකු සම්මන්ත්‍රණ ශාලා අරගෙන විශාල දැවැන්ත සෙනඟක් ගෙනල්ලා ලොකු මේකක් කරන්න. අපි එහෙම නෙමෙයි, අපි කුඩා තැනින් පටන් අරගෙන මේ රටේ දේශපාලන පක්ෂයක් විදිහට ඔබ හැම දෙනාටම එකතු වෙන්න පුළුවන්. අපි කියන්නේ නැහැ ඒහි, අපි කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිළිබඳව විදියටයි. එන්න බලන්න මේ පක්ෂයේ විදිය පිළිබඳව මේ පක්ෂයේ දිහා ඉදිරියේදී බලාගෙන ඉන්න. ඒහි පස්සික කියන්නේ ඒක එන්න බලලා හරි දේ තියෙනවා නම් මෙතෙන්ට එකතු වෙලා කටයුතු කරන්න කියන කාරණා මේ වෙලාවේ විශේෂයෙන් මතක් කරනවා. අපේ මේ රටේ විනාශ වෙලා ගියපු සිංහලයාගේ උරුමය නැවත උද්දීපනය කිරීමට තියෙන එකම දේශපාලන පක්ෂයේ විදියට තමයි සිංහල රාජ්‍ය ජාතික දේශපාලන පක්ෂය අපි දකින්නේ. මොකද ආණ්ඩුවටත් යන්න පුළුවන් උපරිම ගමන තමයි පෞගේ කාලේ ගියේ. ඒ නිසා ආණ්ඩුව අද දවසින් දවස වැටලා තියෙනවා. අද වෙනකොට ඡන්දයක් තිබ්බොත් ආණ්ඩුවේ තියෙන ඇතුළාන්තය මොකක්ද කියලා අවබෝධ කරගන්න පුළුවන්. Breaking.lk